හරි. ලියා ගන්න ABCD සමාන්තරාශ්‍රයේ පළවෙනි කොටස AB සමානයි DC හා AB සමානයි DC හා AD සමානයි BC බව පෙන්වන්න. දෙවෙනි කොටස BAD කෝණය සමානයි BCD කෝණය. ADC සමානයි ADC කෝණය සමානයි ABC කෝණය බව පෙන්වන්න. තුන්වෙනි කොටස ABD ත්‍රිකෝණයේ වර්ගඵලය සමානයි BCD ත්‍රිකෝණයේ වර්ගඵලය බව පෙන්වන්න. BCD ත්‍රිකෝණයේ වර්ගඵලය බව පෙන්වන්න. ඊළඟට හතරවෙනි කොටස හතරවෙනි කොටස නැහැ තුන්වෙනි කොටස විතරයි. එතකොට මෙන්න මේ කොටස් තුන දැන් අපි සමාන්තරාශ්‍රයක ලක්ෂණ විදිහට කතා කරපු මෙන්න මේ පළවෙනි ලක්ෂණය සම්මුඛ පාද සමාන වේ. දෙවෙනි ලක්ෂණය සම්මුඛ කෝණ සමාන වේ. තුන්වෙනි ලක්ෂණය විකර්ණයක් මගින් වර්ගඵලය සමච්ඡේදනය කරයි කියන මෙන්න මේ පළවෙනි ලක්ෂණ තුන දැන් අපි මේක ඔප්පු කරලා පෙන්වන්න තමයි හදන්නේ. මේක මෙහෙම වෙනවා කියලා අපි කියනවා. එතකොට මේ AB සමානයි DC කියන්නේ AB පාදය DC පාදයට සමාන බව. එතකොට AD සමානයි BC කියන්නේ මේ පාදය මේ පාදයට සමාන බව. ඊළඟට කියනවා මේ සම්මුඛ කෝණ සමානයි කියලා පෙන්වන්න කියලා. මේ කෝණයයි මේ කෝණය සමානයි. ඒ වගේම මේ කෝණය සමානයි කියලා පෙන්වන්න කියලා. එහෙනම් එතකොට දැන් අපිට මේවා පෙන්වන්න පුළුවන්. අපි බලමු දැන් මේක කොහොමද හදන්නේ කියලා. එතකොට දැන් ඔයාලට පේනවා සමාන්තරාශ්‍රයක් දීලා තියෙනවා. එතකොට මේකේ මේ පාද සමානයි කියලා තමයි අපි පෙන්වන්න යන්නේ. දැන් මේක සමාන්තරාශ්‍රයක් වෙන නිසා හොඳට අහගන්න සමාන්තරාශ්‍රයක් වෙන නිසා මේ දේවල් කොහොමද සමාන වෙනවා. මේක අපිට ලියන්න පුළුවන්. දැන් මේක අපි කියන්නේ මේ මෙන්න මේ අපි කලින් කතා කරපු ඒ කොහොමත් වෙනවා කියලා කතා කරපු දේවල්. මෙන්න මේවා. එහෙම වෙනවද කියලා බලන්න තමයි යන්නේ. එතකොට එහෙම කරන්න කලින් අපි මේ සමාන්තරාශ්‍රයට පොඩි නිර්මාණයක් කරගන්න ඕන. ඒ කියන්නේ අපිට පුළුවන් මෙන්න මේ විකර්ණයක් යා කරගන්න.
විකරණයක් යා කරගත්තට පස්සේ අපි මේ නිර්මාණයක් කරනකොට ගානකට ජ්‍යාමිතිය ගානකදී මොකක් හරි නිර්මාණයක් කරනකොට අපි ඒක කඩිරි වලින් ඇඳ ගන්නවා. මේ විකරණේ මම යා කර ගන්නවා මේ විදිහට කඩිරි වලින්. එහෙනම් මුලින්ම නිර්මාණයක් කර ගන්නවා. අපි ඒක ලියනවා නිර්මාණය කියලා. ගානක් හදද්දී අපි ඒ කරපු නිර්මාණය මොකක්ද කියලා ලියන්න ඕන. අලුතෙන් අපි එකතු කරපු දේ. නිර්මාණය සමයි BD විකරණේ යා කිරීම. එතකොට BD විකරණය යා කරා. දැන් අපි ගාන හදන්න තමයි යන්නේ. ඒකට අපි ලියනවා සාධනය කියලා. හොඳට අහගන්න. එතකොට දැන් අපිට AB සහ DC සමානයි කියලා පෙන්වන්නකෝ. AB කියන්නේ මේක. DC කියන්නේ මේක. මේ දෙක සමානයි කියලා පෙන්වන්න ඕන. ඒ වගේම AB සහ AD කියන්නේ මේක. BC මේක. මේ දෙක සමානයි කියලා පෙන්වන්නත් ඕන. ඒ වගේම මේ කෝණ සමානයි කියලා පෙන්වන්නත් ඕන එකිනෙකට. හරිද? එහෙනම් අපිට ලේසියම මෙන්න මේ ත්‍රිකෝණ දෙක අංග සම කරගත්තා නම් මේවා සමානයි කියලා කියන්න පුළුවන්. එහෙනම් අපි යනවා දැන් මෙන්න මේ ත්‍රිකෝණ දෙක අංග සම කරන්න. ඒ ත්‍රිකෝණ දෙක අංග සම කරන්න මේ ත්‍රිකෝණ දෙක මොකද්ද? ABD හා BDC ත්‍රිකෝණ දෙකෙහි මේ ත්‍රිකෝණ දෙක ගැන තමයි අපි දැන් කතා කරන්නේ. මේ ත්‍රිකෝණ දෙක අංග සම කරන්න තමයි අපි හදන්නේ. ත්‍රිකෝණ දෙකෙහි අපිට පේනවා මේ ත්‍රිකෝණ දෙකේ මෙන්න මේ කෝණය ඔයාලා හොඳට බලන්න. මේ කෝණය සහ මේ කෝණය සමානයි. කොහොමද සමාන වෙන්නේ? ඒකාන්තර කෝණ වලින් මේක තියෙන්නේ Z අකුරේ හැඩයට ඔයාලට පේනවා ඇති මෙතන. මෙමන්ද සමාන්තර රේඛා දෙකක් තීරයක් රේඛාවකින් කැපුණාම හැදෙන ඒකාන්තර කෝණ සමානයි. සමාන්තර රේඛා දෙකක් තියෙනවා. ඒක රේඛාවකින් කැපුණාම Z අකුර හැඩයට හැදෙන කෝණ ඒකාන්තර කෝණ සමානයි. එහෙනම් අපි ඒක ලියන්න ඕනේ. මොකක්ද මේ කෝණ දෙක? එක කෝණයක් BDC. සමාන වෙනවා අනිත් කෝණය DBA. DBA කෝණය සමානයි DBA කෝණය. නැත්නම් ABD කෝණය. හේතුව ඒකාන්තර කෝණ. ඊළඟට ඒ වගේම ඔයාලට පේනවා මෙන්න මෙතන කෝණයයි සමානයි ඒ විදිහටම ඒකාන්තර කෝණ මේ Z අකුර හැඩයට. මේ රේඛා දෙක සමාන්තරයි නේද? මේකයි සමාන්තරයි. ඒ නිසා මෙතන ඒකාන්තර කෝණ දෙකක් හැදෙනවා සමානයි කියලා. ඒකත් අපි ලියමු. මේ කෝණ දෙක සමානයි කියන එකත් ලියමු. මොකද්ද කෝණ දෙක? මම මේ ලකුණු කරා. මේ මෙන්න මෙතන කෝණය සහ මෙන්න මේ කෝණය ඒකාන්තර කෝණ නිසා ඒක සමාන වෙනවා. එතකොට ඒක අපිට ලියන්න පුළුවන්. ඒ කෝණය තමයි ADB කෝණය. ඔයාලා මේවා ලියනකොට
හරියට අවබෝධයෙන් ලියන්න මේ ADB කෝණය කියන්නේ මොකද්ද? ADB කෝණය සමාන වෙනවා මොන කෝණයටද? මෙන්න මෙතන තියෙන කෝණයට. CBD කෝණයට. කෝණය කියලා දාද්දී අපි මෙතෙන්ට පොඩි ඉතලයක් දානවා. මේකත් ඒකාන්තර කෝණ නිසා සමාන වෙනවා. ඔයාලා ඒකාන්තර කෝණ කියලා මෙතන ලියන්න. ඊට පස්සේ දැන් අපි කෝණ දෙකක් සමාන කරගත්තා. එහෙනම් අපිට තව පාදයක් සමාන වුණා නම් හරි. එහෙනම් මෙන්න මේ මැද තියෙන විකර්ණය අපි යා කරපු එක. DB කියන්නේ අපිට ලියන්න පුළුවන්. ඒක ත්‍රිකෝණ දෙකටම පොදුයි. DB පොදු පාදේ. පොදු පාදේ. එහෙනම් දැන් අපිට ලියන්න පුළුවන් කෝණ දෙකක් සහ පාදයක් සමානයි. එම නිසා ABD ත්‍රිකෝණය අංග සමයි. අංග සමයි කියන්නේ ඉරි කැලේ තුනක් ගහන්න ඕන මේ විදිහට. BDC ත්‍රිකෝණය. හේතුව මොකද්ද? කෝපා අවස්ථාව. පැහැදිලි ඇති. දැන් අපි මේ උඩින් කියපු කරුණු තුන ඔප්පු කරන්න කලින් ත්‍රිකෝණ දෙක අංග සම කරගත්තා. ත්‍රිකෝණ දෙකක් අංග සම කරගත්තා මේ සමාන්තර රාශියට අදාළව. එතකොට ඒක දැන් ඔයාලා මේ ටික උඩට ලියා ගන්න බලන්න. මුලින්ම රූපය අඳගන්න මේ ටික මම කිව්වනේ. එතකොට මේ නිර්මාණය BD විකරණය යා කිරීම ඊට පස්සේ සාධනය සහ මේ ටික ඔයාලා ඉක්මනට ලියා ගන්න. එහෙනම් දැන් ඔයාලට පේනවා මේ ත්‍රිකෝණ දෙක අංග සමයි නම් මේ ත්‍රිකෝණ දෙක අංග සමයි නම් මොකද වෙන්නේ? මේ ත්‍රිකෝණ දෙක අංග සම නිසා අපිට කියන්න පුළුවන් දැන් අපිට පෙන්වන්න කියන්නේ මොකද්ද? AB සමානයි DC කියලා. AB සමානයි DC. මේ අංග සම වෙන ත්‍රිකෝණ දෙකේ පාද දෙකක්. එහෙනම් ඒ පාද දෙක සමාන වෙනවා. මේ තියෙන්නේ AB පාදය, මේ තියෙන්නේ DC පාදය. ඒ දෙක සමාන වෙනවා. ඇයි? ත්‍රිකෝණ දෙක අංග සම වෙන නිසා නේද? ඒ දෙක සමානයි. ඒ වගේම මේ පාදය AD සහ BC මේ දෙක සමාන වෙනවා නේද? ඇයි? ත්‍රිකෝණ දෙක අංග සම නිසා මේ පාද දෙකත් සමානයි. ත්‍රිකෝණ දෙක අංග සම කරලා තියෙන්නේ දැන්. ඒ නිසා මේ පාද දෙක සමාන වෙනවා. ඊට පස්සේ කියනවා BAD සහ DCB කෝණ සමානයි කියලා පෙන්වන්න කියලා. මේ දෙක සමානයි කියලා පෙන්වන්න කියලා. මේ දෙක සමාන වෙනවා ත්‍රිකෝණ දෙක අංග සම වෙන නිසා. ඒ වගේම කියනවා මෙන්න මේ කෝණ දෙකක් සමානයි කියලා පෙන්වන්න කියලා. මොකද්ද? ADC කියන්නේ මේ සම්පූර්ණ කෝණය, මෙතන තියෙන සම්පූර්ණ කෝණය. ඒ වගේම ABD කියන්නේ මෙතන තියෙන සම්පූර්ණ කෝණය. ඒතකොට මේක අපිට සමානයි කියලා මෙතන ලියන්නත් පුළුවන් ඕන නම් මොකද අපි මේ දෙක සමානයි කියලා මේ කෝණ දෙක සමානයි කියලා ගත්ත අපි මේ ත්‍රිකෝණ දෙක අංග සම කරද්දී ඒ වගේම තමයි මේ විකර්ණය අපිට ඇඳගත්තොත් ওই විදිහට මේ විකර්ණය ඇඳලා අපි ත්‍රිකෝණ දෙක අංග සම කරොත් එහෙම ওই කෝණ දෙකත් සමාන වෙනවා. හරි. එතකොට ඒ කරුණු ටික දැන් හරි. ඊළඟට කියනවා මේකේ ABD ත්‍රිකෝණයේ වර්ගඵලය සමානයි BCD ත්‍රිකෝණයේ වර්ගඵලය බව පෙන්වන්න කියලා. ABD ත්‍රිකෝණය කියන්නේ මේ ත්‍රිකෝණයේ වර්ගඵලය මේ ත්‍රිකෝණයේ වර්ගඵලය සමානයි කියලා පෙන්වන්න කියලා. එතකොට ත්‍රිකෝණ දෙක අංග සම නිසා වර්ගඵලත් සමානයි. එතකොට මේ කරුණු සියල්ලම දැන් අපිට ලියන්න පුළුවන්. එහෙනම් අපිට යටින් ලියන්න පුළුවන්
මොකද්ද පළවෙනි එක මම ලියනවා පළවෙනි කොටස අපි මෙතන ලියන්න ඕන මෙහෙම අංග සම ත්‍රිකෝණවල අනුරූප අංග සමාන නිසා අපිට කෙලින්ම කියන්න පුළුවන් අංග සම ත්‍රිකෝණවල අනුරූප අංග සමාන නිසා අංග සම ත්‍රිකෝණවල අනුරූප අංග සමාන නිසා අපිට ලියන්න පුළුවන් AB සමානයි DC නේද අපිට දීලා තියෙන්නේ මොනවද සමානයි කියලා පෙන්වන්න ඒ ටික අපිට සමානයි කියලා ලියන්න පුළුවන් ඔයාලා මම කියන ගමන් ලියා ගන්න AB සමානයි DC ද AD සමානයි BC ද වේ පළවෙනි එක දෙවෙනි එක BAD කෝණය සමානයි BCD කෝණය වේ ඊළඟ එක ABD ත්‍රිකෝණයේ වර්ගඵලය ඊළඟට අපිට ලියන්න පුළුවන් මෙන්න මේක දැන් ත්‍රිකෝණ දෙක අංග සම නිසා වර්ගඵල සමානයි කියන එක ත්‍රිකෝණ දෙකක් අංග සම වෙනවා කියන්නේ ඒ වගේ වර්ගඵල සමානයිනේ තුන්වෙනි කොටස මොන ත්‍රිකෝණ දෙකේද වර්ගඵල සමානන්නේ දැන් ADB ත්‍රිකෝණය සහ DBC ත්‍රිකෝණය මේ විදිහට ලියන්න පුළුවන්. ත්‍රිකෝණ දෙක අංග සම කරාට පස්සේ ওই කියන කරුණු සියල්ල අපිට පෙන්වන්න කියපු කරුණු සියල්ල සමාන වෙනවා. ඒ වගේම ත්‍රිකෝණ දෙකේ වර්ගඵලත් සමාන වෙනවා. ඒතර මෙන්න මේ ටික ඔයාලා ලියා ගන්න ඕනේ. ඊළඟට අපි මේ උදාහරණයක් ගානකට යමු බලන්න මේ අභ්‍යාස මාලාවේ තියෙන එකකට මේක ඔයාලා ලියා ගන්න. මේ ගාන මම හදන්නේ 16 එක අභ්‍යාස මාලාවේ තුන්වෙනි ගාන තුන්වෙනි එක නෙමෙයි මම මෙතන පළවෙනි ගාන හදන්නම් ඔයාලා මේ උඩ ටික එතකන් ලියා ගන්න. එතකොට ඒකේ මේ වගේ සමාන්තර රාශියක් තියෙනවා. මේ පාදේ සමාන්තරයි.
මේ පාද දෙක සමාන්තරයි. මේ කෝණයේ අංශක 130යි. P Q R S මේක සෙන්ටිමීටර 8යි කියලා දීලා තිනවා මේ පාදයේ දිග. ඔයාලගෙන් අහන්නේ පළවෙනි කොටස PQ පාදයේ දිග දෙවෙනි කොටස ඉතුරු කෝණ සියල්ල ඉතිරි කෝණවල අගය අහන්න. දැන් බලන්න මේක හදන විදිය සමාන්තර රාශියක් දීලා තියෙනවා. මේ SR කියන පාදය අගය දීලා තියෙනවා. අපෙන් අහනවා PQ පාදය. ඔයාලට පේන සමාන්තර රාශියක මොකද සම්මුඛ පාද සමානයි. එහෙනම් SR සමාන වෙනවා PQ වලට. මොකද්ද? සම්මුඛ පාද. සම්මුඛ පාද සමාන නිසා. එහෙනම් ඔයාලට පේනවා PQ කියන්නේ කීයද? ඒ නිසා PQ කියන්නේ සෙන්ටිමීටර් 8යි. මේ පාද දෙක සමාන වෙනවා. ඒ නිසා PQ වල අගය සෙන්ටිමීටර් 8යි. ඊතුරු කෝණ වල අගය හොයන්න ඕන. දැන් එක කෝණයක අගය දීලා තියෙනවා මෙන්න මේ කෝණය අංශක 130යි. එහෙනම් ඔයාලා දන්නවා සමාන්තර රාශියක සම්මුඛ කෝණ සමානයි. ඒ හින්දා PQR කෝණයක් කීයද? 130ක් වෙනව නේද? ඉස්සරහින් තියෙන කෝණය ඔය අගය දීලා තියෙන කෝණයට ඉදිරියෙන් තියෙන කෝණය. PQR සමානයි අංශක 130යි. හේතුව මොකද්ද? සම්මුඛ කෝණ සමාන නිසා. සමාන නිසා මම කෙටියෙන් ලියන්නේ. එහෙනම් එක කෝණයක් ලියුවා. ඊතුරු කෝණ දෙකක් ලියනවා. ඊතුරු කෝණ දෙක මොකද්ද? මෙන්න මේ කෝණ දෙක. එකක් QPS. ඒ කියන්නේ මේ කෝණය මේ QPS මේ කෝණය. අනිත් එක මේ කෝණය. මේ කෝණ දෙකක් ලියන්න ඕන. දැන් මේ කෝණ දෙකෙන් එකක් අපි ලියාගත්තොත් අනිත් එක කොහොමත් ඒකට සමාන වෙනවනේ. දැන් මේ කෝණය අපි හෙව්වොත් මේ කෝණය මේකට සමාන වෙනවා. නේද? සම්මුඛ කෝණ සමානයිනේ. මේ කෝණය හෙව්වොත් මේ කෝණය ඒකට සමාන වෙනවා. එහෙනම් දැන් අපි මේ එක කෝණයක් හොයාගන්න ඕන. අපිට බලමු මෙන්න මේ කෝණය ගැන. කොහොමද මේ කෝණය අගය හොයාගන්නේ? මොකද්ද කෝණය? QRS. ඔයාලා දන්නවා, ඔයාලා ඉගෙනගෙන තියෙනවා සමාන්තර රේඛා දෙකක් තීරයක් රේඛාවකින් කැපුණාම මේ රේඛා දෙක සමාන්තරයි නම් මෙන්න මෙතන හැදෙන කෝණ දෙකට අපි කියනවා මිත්‍ර කෝණ කියලා. මේ සමාන්තර රේඛා දෙක අතර හැදෙන කෝණ වලට අපි කියනවා මොනවද? මිත්‍ර කෝණ. ඔයාලා ඉගෙනගෙන තියෙනවා මේ මිත්‍ර කෝණ පරිපූර්ණකයි කියන්නේ. ඒ කියන්නේ මොකද? මිත්‍ර කෝණ වල එකතුව අංශක 180යි කියන. එහෙනම් මෙන්න මෙතන මේ 130 කියලා මම මේ ලකුණු කරලා තියෙන කෝණය සහ 130 කියලා ලකුණු කරලා තියෙන කෝණය සහ
මෙතන මේ QRS කියන කෝණ දෙක මොකක්ද වෙන්නේ? මිත්‍ර කෝණ දෙකක් වෙනවා. පේනවද ඔයාලට? දැන් මේ කෝණය සහ මේ කෝණය ඔය විදිහේ සමාන්තර රේඛා දෙක අතර තියෙන මිත්‍ර කෝණ දෙකක්. එහෙනම් අපිට ලියන්න පුළුවන් ඒ කෝණ දෙකේ එකතුව 180යි. එහෙනම් අපිට ලියන්න පුළුවන් QRS කෝණය සහ අනිත් කෝණය මොකද්ද? දීලා තියෙන කෝණය අපිට RS P කෝණය මේ දෙක මිත්‍ර කෝණ වෙනවා නේද? සමානයි 180යි. හේතුව මිත්‍ර කෝණ. හරි. එහෙනම් අපිට මෙන්න මේ QRS කියන කෝණය හොයන්න පුළුවන්. මේකේ අගේ දීලා තියෙනවා. එහෙනම් QRS කියන්නේ 180න් 130ක් අඩු කරන්න ඕනේ. කීයද අංශක 50යි. QRS කෝණයේ අංශක 50යි. පැහැදිලිද? එහෙනම් අනිත් කෝණය මේ ඉස්සරහින් තියෙන කෝණය QPS කෝණෙත් අංශක 50යි. එම නිසා අපිට ලියන්න පුළුවන් QPS කෝණෙත් අංශක 50යි සම්මුඛ කෝණ සමාන නිසා. මොකද්ද අපි මුලින්ම කරේ? පළවෙනි කොටසේ නම් මේ පාදයේ සමාන නිසා 1 සෙන්ටිමීටර 8යි සම්මුඛ පාද සමාන නිසා. දෙවෙනි එකේ මේ ඉතුරු කෝණ සියල්ලම හොයන්න තිබුණා. 130 කියලා දීලා තියෙන කෝණෙට ඉස්සරහා කෝණේ 130ම වෙනවා. මේ දෙක සමානයි සම්මුඛ කෝණ සමාන නිසා. ඊළඟට අනිත් කෝණ දෙකත් සමානයි. හැබැයි එක කෝණයක් හොයාගන්න ඕන. ඒ කෝණය අපි හොයාගත්තේ මෙන්න මේ කෝණය සහ මේ කෝණය මිත්‍ර කෝණ නිසා අංශක 180ක් වෙනවා. ඒ හින්දා අපිට මේ අනිත් කෝණය 50යි කියලා අපි ලියමු. ඒක 50යි කියන්නේ මේ කෝණෙත් අංශක 50ක් වෙනවා. එහෙනම් මෙන්න මේ විදිහට අපිට මේ ගාන හදලා ඉවර කරන්න පුළුවන්. එතකොට මේ ගානේ ඇත්තටම 16 දෙක අභ්‍යාස මාලාවේ පළවෙනි ගානේ මේකේ තියෙන්නේ රූපයක් තියෙනවා මේ විදිහට අපිට දීලා තියෙනවා ඒක සමාන්තර ආශ්‍රයක් කියලා. මේක කියනවා රූපයේ දැක්වෙන ABCD සමාන්තර ආශ්‍රය. සමාන්තර ආශ්‍රයේ කියන්නේ මේ අපිට සමාන්තර ආශ්‍රයක් කියලා දීලා තියෙනවා දත්තවල. මෙහෙම ලකුණු කරලා තියෙනවානේ. ABCD සමාන්තර ආශ්‍රය BC පාදයේ මධ්‍ය ලක්ෂය E වේ. එතකොට BC පාදයේ මධ්‍ය ලක්ෂය E වෙනවලු. ඒ කියන්නේ BC පාදය කියන්නේ මෙන්න අපි සමාන්තර ආශ්‍රය නම් කරගත්තොත් මෙන්න මේ විදිහට මෙහෙම තමයි නම් කරලා තියෙන්නේ BCD. මෙන්න මේ පාදයේ හරි මැද E කියලා කියනවා. ඊට පස්සේ AB සහ දික්කල D මේ AB සහ DE දික්කල විට Q විදී එකිනෙකට හමු වෙයි. එතකොට මේ AB දික් කරලා මෙහෙට සහ මේ D සහ E ලක්ෂත් යා කරාම මේක හමු වෙනවලු Q කියන ස්ථානයේදී. හරි. එකිනෙකට හමු වේ. අපිට සාධනය කරන්න තියෙන AB සමානයි BQ බව. AB කියලා කියන්නේ මේ පාදය BQ කියලා කියන්නේ මේ පාදය. මේ පාද දෙක සමානයි කියලා සාධනය කරන්න ඕන. අපිට ගානේ දත්තයකට දීලා තියෙන මේක සමාන්තර රාශියක් කියලා දීලා තියෙනවා. ඒ වගේම තමයි මෙන්න මේ ලක්ෂය BC පාදයේ මධ්‍ය ලක්ෂය කියලා දීලා තියෙනවා. ඒ කියන්නේ මෙන්න මේ පාද දෙක සමාන වෙනවා. මොකද සමාන වෙන පාද දෙක BE සහ EC මෙන්න මේ කොටස් දෙක සමාන වෙනවා.
මේකයි මේකයි. ඒක ගාණි කියලා තියෙනවා. අපිට ඔච්චරයි දීලා තියෙන්නේ. එතකොට මේක හදන්න ඕන. දැන් මේ වගේ ගාණක් දුන්නාම මුලින්ම ඔයාලා බලන්න ඕන සමාන කරන්න තියෙන්නේ මේ පාදය සහ මේ පාදය. හරි. හැබැයි දැන් මේ AB පාදයට මෙන්න මේ පාදයට සමාන පාදයක් තියෙනවා. ඒක නම් අපි දන්නවා. ඒක ඔය කියන BQ පාදය නෙමෙයි. හැබැයි මේක සමාන්තර රාශිය නිසා AB පාදයට මේ DC පාදය නම් සමානයි නේ. ඒක සමානයි. එහෙනම් ලේසිම වැඩේ තමයි ඒකයි මේකයි සමාන කරගත්තා නම් හරිනේ. එතකොට අපිට මේක දෙක සමාන වෙනවා. පැහැදිලිනේ? AB ට DC සමානයි නම් DC කියන්නේ මේ උඩ තියෙන පාදය සමාන්තර රාශියක් නිසා අපි DC ට BQ සමාන කරගත්තා නම් මේ දෙක නිකම්ම සමාන වෙනවා. නේද? එහෙමනම් අපි දැන් මේ DC පාදයට BQ සමාන කරගන්න අපිට කරන්න වෙන්නේ මේ ත්‍රිකෝණ දෙක අංග සම කරන්න ඕන. යම්කිසි ත්‍රිකෝණ දෙකක් තියෙනවා නම් ඒ ත්‍රිකෝණ දෙකේ පාද දෙකක් හරි කෝණ දෙකක් හරි සමානයි කියලා පෙන්වන්න නම් අපිට කරන්න තියෙන ලේසිම වැඩේ තමයි ත්‍රිකෝණ දෙක අංග සම කරගන්නේ. දැන්ටමත් ත්‍රිකෝණ දෙකේ පාද දෙකක් සමානයි කියලා දන්නවා මේ. මෙතන මෙන්න මේ කෝණයයි මේ කෝණයයි ප්‍රතිමුඛ කෝණ කියලාත් පේනවා. ඒ කියන්නේ මේ කෝණ දෙක සමාන වෙනවා. ඒ වගේම තව එක අංගයක් අපි හොයාගත්තා නම් හරිනේ. ඔයාලට පේනවා මෙන්න මේ C කෝණය. මෙතන C කියන තැන තියෙන කෝණය මෙතන B තියෙන තැන කියන කෝණයට සමාන වෙනවා ඒකාන්තර කෝණ වලින්. මේ සමාන්තර පාද දෙකක් පේනව නේද? ඒකාන්තර කෝණ වලින් සමාන වෙනවා. මොකද මේ BQ කියන්නේ AB පාදයේම තමයි දික් කරලා තියෙන්නේ. එහෙනම් මේ DC ට මේ AQ කියන සම්පූර්ණ පාදයේම සමාන්තරයිනේ. ඒ නිසා මේ කෝණ දෙක ඒකාන්තර කෝණ වලින් සමාන වෙනවා. එහෙනම් අපිට ත්‍රිකෝණ දෙක අංග සම කරගන්න පුළුවන්. ඒක අපි ලියන්නයි ඕන. අපි මුලින්ම ලියනවා මොකද්ද ලියන්නේ? ඉස්සෙල්ලාම අපි ලියනවා දැන් මේ ත්‍රිකෝණ දෙකනේ අපි ගැන කතා කරන්නේ. ඒක ලියන්න ඕන. D C E එහෙම නැත්නම් සහ EBQ ත්‍රිකෝණ වල දැන් අපි මෙන්න මේ AB DCE සහ EBQ ත්‍රිකෝණ දෙක තමයි අංග සම කරන්න හදන්නේ. අපිට දීලා තියෙන දත්ත අපි මුලින්ම ලියා ගන්න පුළුවන්. මොකද්ද දීලා තියෙන දත්තය? EC වලට EB සමානයි. EC සමානයි EB. ඒක අපිට දීලා තියෙනවා. D ඇත. නැත්තම් දත්තය කියලා ලියන්න පුළුවන්. ඊළඟට අපි හොයාගත්ත මෙන්න මේ කෝණ දෙක සමානයි. E කියන තැන තියෙන කෝණ දෙක ප්‍රතිමුඛ කෝණ දෙකක්. ඒ දෙක සමානයි. ඒක අපිට ලියන්න පුළුවන් DEC. DEC සමානයි BEQ. ඒක අපිට ලියන්න පුළුවන් ප්‍රතිමුඛ කෝණ. ප්‍රතිමුඛ කෝණ. ඊළඟට මෙන්න මේ C කෝණය සහ B කෝණය සමාන වෙනවා ඒකාන්තර කෝණ වලින්. ඒ කියන්නේ DCE ට සමානයි මොකද්ද EBQ. හේතුව මොකද්ද?
ඒකාන්තර කෝණ. අපිට කෝණ කියලා ලියද්දි මෙහෙම කෙටියෙන් කෝණය ලියන්න පුළුවන් ওই විදිහට. මෙහෙම සංකේතය කෝණයක සංකේතයක් ওই විදිහට ලියන්න පුළුවන්. හරි. එතකොට එහෙනම් දැන් පාදයක් සහ කෝණ දෙකක් සමාන වෙලා තියෙනවා. එහෙනම් අපිට ලියන්න පුළුවන් මේ දෙක අංග සමයි කියලා. තව දෙයක් තියෙනවා මෙතන මෙන්න මේ කෝණ දෙකක් සමාන වෙනවා ඒකාන්තර කෝණ වලින්. ඔයාලට පේනවා ඇති. මේ පැත්තට ගත්තත් ඒකාන්තර කෝණ වලින් සමාන වෙනවා. එහෙනම් අපිට ලියන්න පුළුවන් මේ ත්‍රිකෝණ දෙක අංග සමයි. එම නිසා අපි උඩින් කියලා තියෙන ත්‍රිකෝණ දෙක මොකද්ද ත්‍රිකෝණ දෙක? DCE ත්‍රිකෝණය අංග සමයි EBQ ත්‍රිකෝණය. හේතුව මොකද්ද? කෝපා අවස්ථාව. ඔන්න දැන් අපි ත්‍රිකෝණ දෙක අංග සම කරගත්තා. එහෙනම් අපිට කියන්න පුළුවන් මේ BQ සහ DC සමානයි කියලා. එම නිසා BQ ට ත්‍රිකෝණ දෙක අංග සමයි නම් ත්‍රිකෝණ දෙකේ අනුරූපාංග සමාන වෙනව නේද? DC සමානයි. මොකද්ද හේතුව අපි ලියන්නේ? අනුරූපාංග. ඔයාලා මේ ලියනකොට මේක එක දිගට පහලින් ලියන්න යටින් අනුරූපාංග සමාන වෙනවා. ඒ නිසා මේ පාදේ සමානයි කියලා දැන් අපි ලිව්වා. දැන් අපිට හැබැයි ගානේ පෙන්වන්න තියෙන්නේ මොකද්ද? DC මේ AB සහ BQ සමානයි කියලා. හැබැයි අපි දන්නවා අපිට ලියන්න පුළුවන් නමුත් DC සමානයි AB. කොහොමද මේ දෙක සමාන වෙන්නේ? සම්මුඛ පාද නේද? සම්මුඛ පාද සමාන නිසා තමයි ඒක සමාන වෙන්නේ. සමාන්තර ආශ්‍රේ සම්මුඛ පාද එන්න ඕනේ. මේක හරියටම ලියනවා නම් සමාන්තර ආශ්‍රේ සම්මුඛ පාද සමානයි. ඒ නිසා තමයි DC සහ AB සමාන වෙන්නේ. මේ පාදේ සමාන වෙන හේතුව සමාන්තර ආශ්‍රේ සම්මුඛ පාද. එතකොට එම නිසා අපිට ලියන්න පුළුවන් මොකද්ද? AB ට BQ සමානයි. එම නිසා මොකද්ද? අපිට ඔප්පු කරන්න තිබුණ එක AB සමානයි BQ වේ කියලා මේක අපිට ඉවර කරන්න පුළුවන්. මම හිතනවා පැහැදිලි ඇති කියලා. අපිට ගානේ කියලා තිබුණේ මෙන්න මේ AB පාදයයි BQ කියන එකයි සමාන කරන්න කියලා. හැබැයි අපිට එතන එකපාරම සමාන කරන්න බෑ. අපි ඒ දන්නවා AB ට මේ DC පාදය සමාන වෙනවා. හේතුව තමයි සමාන්තර ආශ්‍රේ සම්මුඛ පාද සමානයි. ඒ නිසා අපි කරේ මේ ත්‍රිකෝණ දෙක අංග සම කළා DC පාදයට BQ සමාන කරගත්තා. ඊට පස්සේ අපි අවසානයේ කිව්වා මේක මේ පාද දෙක සමානයි කියලා. දැන් මේ ගාන කියන්නේ භව සාධනය කරන්න කියන එකට සාධනය කරන්නේ භව පෙන්වද්දි. ඒ කියන්නේ අපි භව සාධනය කරනවා කියන්නේ අපි මුලින්ම ඒක දන්නවා මේක වෙනවා කියලා දන්නවා. දැනගෙන අපිට ඒක ලියා ගන්නයි ඕන. ඒක තමයි සාධනය කරනවා කියන්නේ. ඔය ලියද්දි මේ හැම ලියන දෙයකටම හේතුවක් තියෙනවා. අපිට නිකන් ලියන්න බෑ මේ දෙක සමානයි කියලා. එතකොට අපි මේ ලියන හැම වගන්තියකටම මොකක් හරි හේතුවක් තියෙනවනේ. ඒ හේතුව දක්වන්න ඕන. ඊට පස්සේ ඒක දිගට ලියාගෙන ගිහිල්ලා අවසානයේදී අපි කියනවා ඔය සමාන වෙන දෙක මෙන්න මේ හේතුව නිසා සමාන වෙනවා කියලා ලියනවා. එතකොට මේක තමයි සාධනය කරන ගානකදී අපි ඒක හදන පිළිවෙල. එතකොට ඔයාලට මේක
දැන් ඔයාලා මේක ලියා ගන්න. මේකේ අවසානයේදී මේ විදිහට ලියවෙන්න ඕන. එතකොට තව දෙයක් දැන් මේ ගාන ලියනකොට රූපය හරියට ඇඳලා පැහැදිලිව ලියා ගන්න. හැබැයි දැන් රූපය අඳින්න එපා. දැන් රූපය අඳින්න තැන ඉඩ තියලා ගාන ලියා ගන්න. මොකද රූපය අඳින්න තව වෙලාවක් යන නිසා රූපේ පොතේ තියෙනවා. එතකොට ඔයාලා ගාන මෙතනින් පටන් අරගෙන 16 දෙකේ පළවෙනි ගාන. කොයි වෙලාවකවත් මේ වගේ ගානක් හදනකොට රූපේ නැතුව ගාන ලියන්න එපා පොතේ. ගොඩක් අය මේ ගණන් හදලා යවද්දිත් රූපේ නැතුව තමයි එවන්නේ. ගාන හදන තැන අනිවාර්යයෙන්ම රූපේ අඳින්න. ඒක අම්මැලි වෙන්න එපා. ඒකට හේතුව තමයි අහපව් ඔයාලා පොත බලනකොට ඔයාලට රූපේ නෑ ගාන බලා ගන්න. ඊට පස්සේ ආයෙ පෙළ පොත බලන්න ඕන. නැත්තම් ගාන තිබුණ තැන බලන්න ඕන. එතකොට ඒක වෙන්නේ නෑ ඊට පස්සේ. නැත්තම් ඔයාලා ලියන පොත ගත්තොත් ඔයාලට ගානක් තියෙනවා. කියන්නේ රූපෙත් තියෙනවා. ඒක එකපාර බලන්න පුළුවන්. අනිත් එක ගාන හදනකොට රූපේ ළඟ තියෙනකොට ඒක හරි ලේසි. ඒ හින්දා රූපේ නැතුව කොයි වෙලාවකවත් ගණන් හදන්න එපා. මේ වගේ ගණන් හදනකොට ජ්‍යාමිති ගණන් හදනකොට විශේෂයෙන්ම රූපේ ඇඳලා හදන්න. දැන් රූපේ අඳින්න ඉඩ තියලා විනාඩියෙන් දෙකකින් අඳින්න පුළුවන් නම් කටුවට ඇඳ ගන්න. එහෙම නැත්නම් රූපේ අඳින්න ඉඩ තියලා මේ ටික ඉක්මනට ලියා ගන්න.